ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම Dream Mirror YouTube channel එකට. ඔන්න ඉතින් අද මම වීඩියෝ එකක් අරන් ආවේ ඔයාලා ගොඩාක් අය මගෙන් ඉල්ලපු මාතෘකාවක්. ඒ තමයි කොණ්ඩ වැවෙන්න හොඳ ඩ්‍රින්ක් එකක් කියලා දෙන්න කියලා. ඉතින් මම තීරණය කරා මම පෞද්ගලිකව පාවිච්චි කරන herbal drink එක හදන විදිහ ඔයාලත් එක්ක share කරගන්න ඕනේ කියලා. ඉතින් මේක අපිට ගෙදර තියෙන දේවල්ම පාවිච්චි කරලා හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් healthy drink එකක්. වීඩියෝ එකට යන්න කලින් මම මෙන්න මේ දේවල් ඔයාලට මතක් කරන්න ඕන කියලා හිතුවා. ගොඩක් අය මගෙන් අහන දෙයක් තමයි කොණ්ඩේ වවා ගන්න කොච්චර කල් ගියාද කියන එක. මම කලින් වීඩියෝ වල සඳහන් කරලා තියෙනවා මට තිබ්බ අර දිග කොණ්ඩේ ඩැමේජ් වල නිසා ඔය මැද රූපේ තියෙන ප්‍රමාණයට තමයි මම කපලා ඉවත් කරේ. ඊට පස්සේ මාස 7ක් වගේ කාලයක් ඇතුළත ඔය වම් පැත්තේ තියෙන රූප විදිහට කොණ්ඩේ වවා ගන්න පුළුවන් වුණා. ඉතින් දැන් මම channel එක පටන් ගන්න මාස 3ක් විතර යනවා. දැන් තියෙන කොණ්ඩේ තමයි දකුණු පැත්තේ තියෙන්නේ. ඊළඟට ගොඩක් අය කියලා තිබ්බා hair growth story එක share කරන්න කියලා. ඒකත් full video එකක් විදිහට මම ඉක්මනටම upload කරන්නම්. හරි, දැන් අපි යමු අපේ healthy drink එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. අපිට මේකට ඕන වෙනවා ගොටුකොළ, නෙල්ලි, පිපින්න. ඉතින් ගොටුකොළ අර ගන්නකොට හොඳට සෝදලා වැලි ඉවත් කරලා අරගන්න. ඔයාලට ගෙදරදීම තියෙන ගොටුකොළ හොයාගන්න පුළුවන් නම් ගොඩාක් ගුණදායක වෙනවා. ඉතින් ගොටුකොළ ගන්නකොට මම නම් මුලත් එක්ක තමයි ගන්නෙ. මොකද එතකොට ඒක ගොඩක් පෝෂ්‍යදායක වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ගොටුකොළ මිටක් වගේ අපට අවශ්‍ය වෙනවා. නෙල්ලි ගෙඩි 4-5. පිපිඤ්ඤ ගෙඩියම අවශ්‍ය වෙන්නේ නැහැ. පිපිඤ්ඤ ගෙඩියකින් භාගයක් වගේ තමයි අවශ්‍ය වෙන්නේ. අට පුළුවන් අර කොළ පාට පිපිඤ්ඤ එක ගන්න. අපි අර ගර්කින් කියලා කියන්නේ ඒව ගන්න පුළුවන් නම් ඉතින් ගොඩක් හොඳයි. නැතත් ප්‍රශ්නයක් නෑ. මේකත් ඔයාලට අරගන්න පුළුවන්. නෙල්ලි ගන්නකොට නෙල්ලි හොඳට සෝදලා පිරිසිදු කරලා අර නෙල්ලි වල ඇටේ කොටස ඉවත් කරලා ඉතුරු ටික කැබලි කරගන්න. එතකොට අපිට බ්ලෙන්ඩර් කරගන්න ලේසි. පිපිඤ්ඤත් ගන්නකොට හොඳට පිරිසිදු කරලා අර ඒවැ තියෙන තිත්ත ගතේ යවලා පිපිඤ්ඤ කැබලි කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් නම් ලපටි ගොටුකොළ ගන්න. මේකේ අර එන කහට රසය ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ සේරම ටික කැබලි කරගෙන මේ ඔක්කොම ටික බ්ලෙන්ඩර් කප් එකකට දාගන්නවා. ඔයාගේ කොණ්ඩේ අකලට පැසීගෙන යනවා නම් කොණ්ඩේ සුදු වෙලා නම් ඒ හැම දෙයකටම හොඳම දෙයක් තමයි මෙන්න මේ ඩ්‍රින්ක් එක. ඉතින් ඔයාගේ කොණ්ඩේ ගොඩක් යනවා නම් කොණ්ඩේ වැවෙන්න ගොඩක් කල් යනවා නම් මෙන්න මේ ඩ්‍රින්ක් එක පාවිච්චි කරලා බලන්න. ඔයාට ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේකට දැන් වතුර කෝප එකක් එකතු කරනවා. මෙන්න මේ වගේ කෝප් එකකින් එකක් තමයි මම එකතු කරන්නේ. ඉතින් දැන් මම මේක මෙන්න මේ විදිහට බ්ලෙන්ඩර් කරගන්නවා. මේක කොණ්ඩේට විතරක් නෙමෙයි ඔයාගේ සමටත් ගොඩාක් හොඳයි. ඉතින් මේක කොණ්ඩේට විතරක් නෙමෙයි අපේ සමටත් ගොඩාක් හොඳ ඩ්‍රින්ක් එකක්. ඉතින් මෙන්න මේ විදිහට මේක මම පෙරා ගන්නවා. පෙරාගෙන මේකට එකතු කරගන්නවා ලුණු ටිකක්. ඒ වගේම ඔයාලට කැමති නම් මේකට මී පැණි තේ හැඳි එකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක අනිවාර්යයෙන්ම බීලා බලන්න. ඔයාලට හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා දෙහි ටික. ඔයාලට ගෑස්ට්‍රයිටිස් රෝගය තියෙනවා නම් ඔයා දෙහි එකතු කරන්න එපා. ඔයාලට කැමැත්ත පාටිති මේ දේවල් වෙනස් කරගන්න පුළුවන්. ඔයා අකමැති නම් දෙහි එකතු කරගන්න අවශ්‍ය නැහැ. ඉතින් දැන් මම මේක හොඳට මික්ස් කරගත්තා. දැන් ඉතින් මේක බොන්න තමයි තියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක සතියේ දවස් 2ක් වගේ පාවිච්චි කරන්න. ඔයාලා දන්නවනේ අපි කොච්චර බාහිර සත්කාර කරත් වැඩක් නැහැ අපේ ශරීරයට අභ්‍යන්තර පෝෂණය ලබා දෙන්නේ නැතුව. ඉතින් අනිවාර්යයෙන්ම මේ ඩ්‍රින්ක් එක බොනවා කියන්නේ ඔයාලට පුළුවන් ඔයාගේ හිසකෙස් සම්බන්ධ සියලුම ප්‍රශ්න ඉතාම ඉක්මනින් විසඳ ගන්න. ඉතින් මේකේ පොඩි කහට රසක් තියෙන මොකද අපි ගොටුකොළ එකතු කරගත්ත නිසා. නමුත් අපිට බොන්න අපහසුයක් නෑ. මේක පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඉතින් වැඩි රස ගැන මේක හිතන්නේ නැතුව මේකේ ගුණ ගැන හිතලා බොන්න. එහෙම බොන්න අපහසුයක් නෑ මේ ඩ්‍රින්ක් එක. ඉතින් ඔයාලට කැමති නම් මේක හිස් බඩ බොන්න පුළුවන්. හැබැයි ගෑස්ට්‍රික් තියෙනවා නම් හිස් බඩ බොන්න එපා. උදේ කෑවට පස්සේ ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරන්න. සතියේ දවස් 2ක් මේක අනිවාර්යයෙන්ම බොන්න. මේක පාවිච්චි කරලා අනිවාර්යයෙන්ම මට රිසල්ට් ටික කියන්න. මමත් මේක පාවිච්චි කරන දැනට. ඉතින් තවත් දවසක හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.